අද අපි යන්න යන්නේ ටවර් එකට. මේ අපේ ගෙවල් පැත්තෙන් ලස්සන ටවර් එකක් තියෙනවා. අපි යන් ඒකට. හායි යාළුවනේ, අපි දැන් ටවර් එක ළඟට ලං වෙලා ඉන්නේ. එන්න යන්න මාත් එක්ක. මොනවා හරි කියමු. අනේ දැන් අපි අපේ ගමේ ලස්සනම තැනක් බලන්න යන්නේ. අපි යන්නේ ලස්සන තැනේ මෙයාට වෙන්න. හැබැයි අවසර දෙන්න එකට අපි නගින්නත් ඒක හින්දා අපිට අවසරයක් දුන්න ඒ කක හදපු කාලේ ඒක නගින්න. දැන් ඒක අවසරයක් දීලත් නෑ අපිට. අපිට බලන්න විතරයි යන්න පුළුවන්. අපි යන්. කොහොම බෑනේ නේද බෑ. මේ මාත් එක්ක තව යාළුවෝ දෙන්නෙකුත් තුන් දෙනෙක් යනවා. එක්කෙනෙක් වීඩියෝ කරනවා අනිත් දෙන්නා අපිත් එක්ක එනවා. යන්. යාළුවනේ අපි දැන් ටවර් එක ළඟ වෙලා ඉන්නේ. අපි දැන් ටවර් එක බලන්න. එන්න එන්න. අපිත් එක්ක දැන් ටවර් එක ගාව ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙතෙන් තමයි අපි ආවේ. දැන් ටවර් එක ගාවට ඇවිල්ලා ඉන්නේ. බලන්න උඩ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. හායි ගයිස්, අපි ඉතින් ඇවිල්ලා ඉන්නේ ටවර් එක ගාවට. ඔයාලා පේන ටවර් එක උඩින්. මෙතනින් එහා පැත්තට ලොකු ගලක් තියෙනවා. ඒ ගලටත් අද අපි යනවා. අපි යන් ඉස්සරහ බැක්ග්‍රවුන්ඩ් වීඩියෝ එක. ඔව්. කියන ටවර් එක ගාවට ආවට කියන්නේ ඉතින් මේක නගින්න නම් බෑ. එයාලගේ අවසර ධර්මයක් නැතුව අපිට මේක නගින්න බෑ. ඉතින් මේකේ ඔක්කොම මෙහා කරපු තැන ඔක්කොම තියෙන්නේ. ගිහින් බලන්න පුළුවන් මේකේ ඔයාලටත් එන්න පුළුවන් වුණ නම් බලන්න. හැබැයි ආවට මේකට උඩ නගින්න බෑ. මෙයාලගෙන් අවසරයක් ගත්තොත් මිසක අපිට මේක නගින්න බෑ. නැත්තම් මේකට අවසරයක් මුලින් සැරේ නම් අපි නගින්න දුන්නා. ඒ වුණාට දැන් නගින්න දෙන්නේ නැත්තේ කරන්ට් එක වැඩි එහෙම ප්‍රශ්න නිසා වෙන්න ඇති. අපි බලමු ඉතින්. එයාලා හමුවුණොත් මට අවසරයක් හම්බ වුණොත් මම මේක නැගලා පෙන්නනවා. එහෙම වීඩියෝ එකක් තිබ්බොත් මං ඔයාලට ඒක ගෙනෙන්නම්. මේ කළු ගමන. මේ උඩ තියෙන සැටලයිට් එක. ඇයි යන්නේ? මං සැටලයිට් එක දැන් කතාව හදනවා මම මේ සැටලයිට් වලට. I think I was 23. මේ බල්ල දාන්න එපා. ඒ පැත්තේ යන ලොකු ගලක්. ඒක බලන්නත් අපි යනවා මෙහෙම ටවර් එක බලපු ගමන්. උඩ තියෙන සැටලයිට් එකේ වීඩියෝ එකක් කියන්න පුළුවන් වුණොත් ඔයාලට මං සැටලයිට් එකේ වීඩියෝ එකක් කියනවා. එහෙනම් අපි ගල ගාවෙන් හම්බෙමු. හායි ගයිස්, අපි ඇවිල්ලා ඉන්නේ දැන් ඉතින් මෙතෙන්ට. දැන් ටවර් එක හොඳට පේනවා ඔයාලට බලන්න පුළුවන් සැටලයිට් එකේ හොඳට. අපිට මෙතන අතන බලන්න බලන්න මෙතන හොඳට පේනවා. ඉරව්වත් එක්ක මොනවත් පේයිද දන්නේ නෑ. ඔයාලා මං තව එක බෙහෙතක් පෙන්නන්නද? ඒ බෙහෙත නම තමයි මේ බෙහෙත. මේක ගොඩක් කට්ටිය හොයනවා. මේ බෙහෙතේ නම කමෙන්ට් කරලා යන එක්කනට මං ගිෆ්ට් එකක් දෙනවා. හැබැයි මට සබ්ස්ක්‍රයිබර් 1000ක් ගැහුවට පස්සේ තමයි ගිෆ්ට් එක හම්බෙන්නේ. ගිෆ්ට් එක හම්බෙන්න කලින් මේ ගහේ නම මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන් යන්න ඕනේ. වැඩිම කමෙන්ට් එකේ තියෙන නමට මං ගිෆ්ට් එකක් දෙනවා. ඒ ගිෆ්ට් එක දෙන එකේ වීඩියෝ එකක් දෙනවා. ඒ වීඩියෝ එක දැනගන්න. හැබැයි සබ්ස්ක්‍රයිබර් 1000 පැන්නට පස්සේ තමයි මං ඔයාලට මේ ගිෆ්ට් එක දෙන්නේ. මේ නම කොලේ නම පුළුවන් නම් කමෙන්ට් කරලා යන්න. එක කොලයක් අරලා පෙන්නන්නම්. මෙන්න කොලේ හොඳට බලා යන්න. මේ කොලේ මොකද්ද මේ ගහ? මේක හැදෙන්නේ වැඩිපුරම ගල් වල. මෙතන ගොඩක් තියෙනවා. ඔයාලා මේ ගල් වල හැදෙන කොලේ ගහේ නම කමෙන්ට් කරන් ගියොත් ඔයාලට මං ගිෆ්ට් එකක් දෙනවා. එහෙනම් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකකින්. මේ පළවෙනි වීඩියෝ එකෙන් ඉඳලා ඔයාලට සුබ දවසක්.